If you're not subscribed to Kiramma's Kitchen channel, then please subscribe and hit the bell icon so you know every time Kiramma's Kitchen posts a new video. ආයුබෝවන් අද මම ඔයාලට කියා දෙන්නේ වියලි හාල් පිටි හා සීනි වලින් කොණ්ඩ කැවුම් සාදන ආකාරයයි. සාමාන්‍යයෙන් කැවුම් සාදන්නේ සුදු හාල්, තෙත්ත පිටි වලින් හා පුල් පැණි වලින්. මම අද පාවිච්චි කරන්නේ කඩෙන්ගත් වියලි හාල් පිටි හා සීනි. හාල් පිටි වලට පාන් පිටි එකතු කර හොඳට මිශ්‍ර කරනවා. මම රතු සීනි ග්‍රෑම් 275කින් කැරමල් සීනි පැණි එකක් සාදාගත්තා. ඒකෙන් භාගයක් මම දැන් දානවා. පොල් කිරි මේස හැඳි 6ක්, රතු සීනි ග්‍රෑම් 25ක් සහ ලුණු ස්වල්පයක් එකතු කරනවා. වතුර ටික ටික දාලා අතින් හොඳට මිශ්‍ර කරගන්නවා. මේ ආකාරයට වතුර හා ඉතිරි පැණි එකතු කර අතින් මිශ්‍ර කරගන්නවා. මම දැන් හැන්දක් පාවිච්චි කර සීනි දියවනතුරු හැඳි ගාමින් මිශ්‍ර කරනවා. දැන් සීනි දිය වෙලා පදම හරි වගේ. වියලි හාල් පිටි පාවිච්චි කළ නිසා මේ මිශ්‍රණය පැයක් පමණ තිබෙන්නට හරිනවා. පැයකට පසුව මගේ මිනි වීඩියෝ කැවුම් මිශ්‍රණය පදම බලනවා. මිශ්‍රණය තෙලට දාන විට එකවර දාගන්න එපා. මිශ්‍රණය ටිකින් ටික මේ ආකාරයට සෙමෙන් නූලක් වගේ වැටෙන්න සලස්වන්න. දැන් තෙල් හැන්දෙන් නොකඩවාම කැවුමට තෙල් ඉසින්න. ඒ අතරේම කැවුම් කූරෙන් කැවුම මැද උඩට මතුවී ඇති කොටස පිදුරු කර කූර කරකවන්න. කූර කරකවන එකෙන් තමයි කොණ්ඩේ හැදෙන්නේ. ඒ වගේම කැවුමට තෙල් ඉසීමක් ඉතාම වැදගත්. කැවුම රන්වන් පාට වන විට තෙලෙන් බා ගන්න. මම තව කැවුමක් හදන හැටි පෙන්වන්නම්. ඔයාලත් මේ රෙසිපි අනුව කැවුම් හදලා රස බලන්න. මාගේ වීඩියෝට කැමති නම් කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ට ෂෙයා කරන්න.
නැවත වීඩියෝකින් හමුවමු. ඔබට සුබ දවසක්. Tastes really good, right? Yes.